Hi guys, welcome back to my YouTube channel. ඉතින් ඔන්න අද මම vlog එකක් ගේනවා. අද මම පෙන්නන්නේ ලස්සනම ලස්සන මාලිගාවක් වගේ ගෙදර. ඉතින් ඔන්න එහෙනම් මගේ වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න කියලා ආදරෙන් ඉල්ලනවා. Stay tuned my video. එහෙනම් බලාගෙන ඉන්න. මේ තියෙන්නේ ඇතුලේ මම පෙන්නන්නම්. ඒක මාරම කියන්නේ අමුතු විදිහකට ගයිස් හදලා තියෙන්නේ. ඒක ඔයගොල්ලන්ටත් ඕන නම් ඔයාලා දැන් අලුතින් ගෙයක් හදන කෙනෙක් නම් ඒකට අයිඩියාස් හොයන කෙනෙක් නම් ඔයාලට ඒක හරිම වැදගත් වෙනවා. ඒ කියන්නේ මාරම ලස්සනයි මේක හදලා තියෙන්නේ. ඒ කියන්නේ අන්කොමන්, කොමන් නැහැ, අන්කොමන් මාරම ලස්සනයි. මේක ඇත්තටම කිව්වොත් අපේ අක්කගේ හොඳම යාළුවගේ තාත්තගේ හොඳම යාළුවා. ඒ අංකල් මාරම හොඳයි. අද අපිට ඒගොල්ලෝ ගෙදර ඉන්වයිට් කරා කෑම එකට ඩිනර් එකට ඉන්වයිට් කරා. ඉතින් බලන්නකෝ ලස්සන ගෙදර නේද? ඔයාලට මට ඇතුලේ නම් ටිකක් පෙන්නන්නම් මං. ඒ කියන්නේ මාරම අර ගතියක් තියෙනවා නේ, මට කියන්න තේරෙන්නේ නෑ. මං ඉන්ට්‍රොඩියුස් කරන්නම් අර ගේට් එක ඔය ටික මේ ඔක්කොම ගාඩන් එක තියෙන්නේ. ඒ වගේම ඔය ඔතන තියෙන්නේ ඒ අංකල්ලාගේ ජුවලරි ඒගොල්ලෝ මොන හරි බිස්නස් මොන හරි කරනවා. ඒ ජුවලරි ෂොප් එකක් තමයි එතන තියෙන්නේ. ඒ වගේ ටිකක් තමයි තියෙන්නේ. අයියෝ තව තියෙනවා ගොඩාක් ඒරියාස් මට පෙන්නන්න. හැබැයි හැම තැනකටම මට යන්න බෑ. ඒක නිසා මං පොඩ්ඩක් පෙන්නන්නම්. හැම තැනම පෙන්නන්න බෑ. හරිද? මං පෙන්නන්න පුළුවන් ටික පෙන්නන්නම්. මේකේ ගත්තොත් මේ ටික ඇතුලේ ඒරියා එක. හරි, ඉතින් ඔන්න ඔහොම තමයි. ඉතින් මේ ගෙදර මාරම ලස්සනයි. මේ එළියෙන් ගත්තොත් මේ විදිහට තියෙන්නේ. මේ බලන්න. ඇතුලේ අර මං පෙන්නපු විදිහට ඒකේ රූම්ස් එහෙම තියෙනවා, හරිම ලස්සනයි. ඒව නම් මට පෙන්නන්න විදියක් නෑ ගයිස්.